2023 24 15 වන ප්‍රශ්නය. 3x වර්ග එකතු කිරීම 2x අඩු කිරීම එකෙහි x සාධකයක් x එකතු කිරීම 1 වේ. මේක දී ඇත. අනිත් සාධකය සොයන්න. හරි, මේකේ සාධක සොයමු. මෙන්න මේකේ බලන්න මේ මෙතන x වර්ගය කියන්නේ 3x වර්ගය. ඒ කියන්නේ මෙන්න මේකෙන් මේක ගුණ කරන්නට ඕනේ. 3 වරක් 1 3යි, ඒක ඍණ 3 වෙන්නට ඕනේ. ඍණ 3 වෙන අවස්ථාවල් 1 ගුණ කිරීම ඍණ 3 කියන්නේ 1 කියන්නේ ධන. එහෙම නැතිනම් ඍණ 1 ගුණ කිරීම ධන 3 වෙන්නට ඕනේ. මෙතනදී අපිට ධන දෙකක් ලබා ගන්න ඕනේ නම් මෙතන වැඩිම සංඛ්‍යාව ධන. ඒකයි මෙතනින් ප්‍රකාශ වෙන්නේ. එතකොට මෙන්න මේකයි මෙතනට ආවේණික කරන්න පුළුවන් අපිට. හරි. එතකොට අපි මෙහෙම හදාගමු මේක. මම මෙතන මකා ගන්නම්. ඍණ 1යි ධන 3යිනේ. හරි. හරි බලමු. 3x වර්ගය ධන 3x ඍණ 1x අඩු කිරීම 1. ඒදී මේක අපි 3 පොදුවේ ගත් විට 3x ගන්න පුළුවන් නේ. එහෙනම් මෙතන x එකතු කිරීම 1 වෙනවා. මෙතන ඍණ 1 ගත් විට මෙතන x ඍණයි ඍණයි ධන වෙනවා 1. එහෙනම් 3x අඩු කිරීම 1 x එකතු කිරීම 1. අනිත් සාධකය තමයි 3x අඩු කිරීම 1.